Subscribe මුදලාලි Savvy Man මට YouTube දෙන්නකෝ channel. අවුරුදු 8ක් එකම පාටක් තියාගන්න පුළුවන් වයිට් බයි ජෙට් පේන්ට් එකක්. ආ මේකේ ස්ටොක් පට ගාලා ඉවර වෙනවනේ. තව එක තින්ත එකයි ඉතුරු. ආ හෙලෝ පොඩි පුතේ ටක් ගාලා බේකරි අයියට ගිහිල්ලා කියන්න වයිට් බයි ජෙට් ස්ටොක් ඉක්මනට ඉවර වෙන සීන් එකක් තියෙන්නේ, එකක් ඉක්මනට අරන් යන්න කියලා. හා අයියේ මල්ලි මොකෝ කලබලේ? තාත්තා හදිසි පණිවිඩයක් කියන්න කිව්වා. ඉතින් බං හදිසි පණිවිඩය නම් මොකටද පයින් දුවගෙන ආවේ? උඹට කාර් එකෙන් එන්න තිබුණානේ. අම්මට සිරි. ඔය කොහෙද දුවන්නේ? පට ගාලා වාහනේ අරගෙන එන්නම්. ඈ? කෝ පණිවිඩය කිව්වද? නෑනේ. අයියා මට මතක් කරේ වාහනේ ගිහින්ම පණිවිඩය කියන්න තිබ්බ කියලා. විනාඩි පට ගාලා කියලා එන්නම් ඈ. ඉතින් බං පණිවිඩය කියන්න ඕන මනුස්සයා මූණට හම්බ වුණාට පස්සේ ආයෙ මොකටද කාර් එකෙන් යන්නේ? අම්මට ඔව්නේ. අයියේ යකෝ පණිවිඩය වගේ උඹ මොකටද දිව්වේ? වාහනේ අරගෙන එන්න ගියේ. මට තාත්තා කිව්වම මතක් වුණේ පණිවිඩය කියන්න ඕන මනුස්සයා මූණට හම්බ වෙනවා ආයෙ මොකටද වාහනෙන් එන්නේ කියලා. ඉතින් බං උඹ මේ ආයිසර පයින් දුවගෙන ආවේ උඹට වාහනෙන් එන්න තිබුණා දෙවෙනි පාරට හරි. අම්මට සිරි. ඊ පාර කොහෙද දුවන්නේ? වාහනේ අරගෙන විනාඩියක් දෙන්න. අනේ අනේ සුදු මල්ලි විනාඩියක් නැවතලා කියන්නකෝ පණිවිඩය කියලා බලයන්කෝ. පණිවිඩේ වයිට් බයි ජෙට් එකේ පේන්ට්ස් ටික ටක් ගාලා ඉවර වෙන සීන් එකක් කිව්වා තියෙන්නේ. ටක් ගාලා ආවොත් එකක් තියාගන්න පුළුවන් කිව්වා. අයියෝ මම දැනටම දෙකක් ගත්තා. ආ එහෙනම් අවුලක් නෑනේ. මං පට ගාලා කාර් එක අරන් එන්නම්. කාර් එක මොකටද? ඇයි පණිවිඩය කියන්නේ? අවුරුදු 8ක් කල් පවතින තීන්ත ගාලා සුපිරි හෝටලයක රැයක් ගත කරන්න ඔයත් කැමතිද? කරන්න තියෙන්නේ මෙච්චරයි. දැන්ම ළඟම තියෙන හાર્ඩ්වෙයාර් එකේ. නැත්තම් White by Jet website එකෙන් ඕඩර් කරපු White by Jet තීන්ත එකත් එක්ක අවුරුදු 8ක් එකම පාටක් කියන හැෂ්ටැග් එක ක්‍රියේටිව්ම විදියට කියන වීඩියෝ එකක් මෙන්න මේ හැෂ්ටැග් එකත් එක්ක අප්ලෝඩ් කරන්න. ඉතින් අවුරුදු 8ක් කල් පවතින තීන්ත ගාලා දෙන්නෙක්ට හිල්ටන්ස් කණ්ඩලම හොටෙල් එකේ රාත්‍රියක් ගත කරන්න ලැබෙන චාන්ස් එක ලැබෙන්නේ ඔයාට වෙන්න පුළුවන්.